20යි 25 after O level English courses වලට සම්බන්ධ වෙලා තියෙන ඔයාලට තමයි පුතේ මේ පණිවිඩ තුන. අංක 1, ඔයාලගේ ක්ලාසස් අවුරුදු නිවාඩුවෙන් පස්සේ අප්‍රේල් 19, ඒ කියන්නේ මේ සෙනසුරාදා ඉඳලා නෝමල් ක්ලාස් ටයිම් එකටම පැවැත්වෙනවා. ඔයාගේ යාළුවන්ටත් අනිවාර්යයෙන් මේ පණිවිඩය දෙන්න. අංක 2, ඔයාට ඔයාගේ ක්ලාස් එකට අදාළව WhatsApp link එකක් ලැබිලා ඇති. ඔයා වත්තල, ජාඇල, කඳාන, මීගමුව, කඩවත ඒ ක්ලාසස් වලට අදාළ වෙන වෙනම WhatsApp link එකක් ලැබිලා ඇති. ඔයා අනිවාර්යයෙන්ම ඒ ලින්ක් එකෙන් ජොයින් වෙන්න ඉංග්‍රීසි ක්ලාස් එකට අදාළ WhatsApp group එකට. අංක 3, ඔයා අනිවාර්යයෙන්ම English with Anuradha sir කියන YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාගේ WhatsApp එකට ඇවිල්ලා තියෙන link එකක් English with Anuradha sir කියන YouTube channel එකේ link එක ලැබිලා ඇති ඔයාගේ WhatsApp එකට. ඔයා ඒ link එකෙන් ගිහිල්ලා අනිවාර්යයෙන්ම English with Anuradha sir කියන YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද හේතුව ඔයාගේ ඉස්සරහා පොතේ මේ කෝසස් වලදී අපි පන්තියේ පුළුවන් තරම් වෙලාව ඉතුරු කර ගන්නවා ස්පෝකන් ඇක්ටිවිටීස් වලට. ඒතර පන්තියේ ඉඳන් අපි තියරි කොටස් කතා කරන්නේ බොහොම පොඩ්ඩයි. ඉතුරු තියරි කොටස් ඔක්කොම අපි රෙකෝඩ් කරලා ඒ පාඩම් YouTube එකට අප්ලෝඩ් කරනවා. ඔයාට ඒවා කම්ප්ලීට් කරගන්න වෙන්නේ YouTube එකේ English with Anuradha sir කියන YouTube channel එකේ තියෙන වීඩියෝස් බලලා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා English with Anuradha sir කියන YouTube channel එක subscribe කරන්න. අවසාන පණිවිඩය තමයි ඔයා මේ මැසේජ් එක ඔයාගේ යාළුවෝ හැමෝටම මේ සැරේ O level විභාග කරපු යාළුවෝ හැමෝටම ෂෙයා කරන්න. අප්‍රේල් නිවාඩුවෙන් පස්සේ පන්තියට එනකොට අනිවාර්යයෙන්ම තව යාළුවෝ එක් කරගෙන එන්න ඉංග්‍රීසි කෝස් එකට..